ඔක්කොම ඉතින් ඔයාලට. ඉතින් අද මං ඔයාලට ගෙනල්ලා තියෙන්නේ කලින් වීඩියෝ එකේ වගේම මගේ චැනල් එකේ දැන් සබ්ස්ක්‍රයිබ් 200 සම්පූර්ණ වුණා. අර ඉතින් අද මං ඔයාලට ගෙනල්ලා මං සබ්ස්ක්‍රයිබ් 200 වුණා මං කිව්වා අලුත් මලුත් සුපිරිම යාළුවෙක් ගෙනවා කියලා. අර ඉතින් අපි යන් වැඩි කරන්නේ නැතුව කවුද ඒ කියලා බලන්න. හරි ඉතින් ඒ යාළුවා ඔයාලා කවුරුත් දන්න යාළුවෙක් තමා. ඉන්න මං ඔයාලට දැන් පෙන්නන්නම්. ඔයගොල්ලන්ට පේනවත් දන්නේ නෑ. සුපිරිම කලර්ස් තියෙන තාම පැටියා ද ටයිගොස්ක පැටියෙන් තමා ගෙනාවේ. කොරළියක් ඉන්නා. හරි අපි දැන් මේ මං එයාට කෑම ටිකකුත් දාලා තින්නේ. අපි බලමු එයා දාලා කොහොමද කන විදිය කියලා. ඒ දැක්කේ නැද්ද කොහෙද? හරි ඉස්සෙල්ලා කද්දි කෑවා. ඒ දන්නේ නෑ දැන් කන්නේ නැත්තේ. මං හිතන්නේ බඩ පිරිලා ඇත්තේ. හරි ඉතින් ඔන්න කිව්වා වගේම මං ගෙනාවා. එයා කෑම කන්නේ නෑ. මේ කලිනුත් දාලා තිබ්බා. මං ආයෙ දැම්මට එයා වැඩිපුරත් එක්ක. හරි ඉතින් ඔයාලා බලන්න හරි දැන් මේ ටැංක් එකේ ඉඳපු මාළු ටික කොහෙද කියලා. ඒ ටැංක් එකේ ඉඳ මාළු ටික මම දැම්ම මෙන්න මේ ටැංක් එකට. ඔයාලට පේනවා ඇති. මේ ටැංක් එකට දැම්මා. පේනවා ඇති මාළු ටික ඉන්නවා. ඔස්කා මේ කෑම එක කෑවා දැන්. දාපු කෑම එක ඔයාලට පේනවා ඇති. තව එකක් දාලා බලමු කයිද දන්නේ නෑ. අනිත් එක්කෙනා ඇවිල්ලා කෑවා ඒක. හරි ඉතින් ඔන්න ඉතින් මං කිව්වා වගේම ගෙනාවා හරිද? මට ඉතින් ඇත්තටම ගොඩක් ස්තුතියි මගේ සබ්ස්ක්‍රයිබ් 200 මේ ගැහුවට ඇත්තටම ගොඩක් සතුටුයි. හරි ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ගිහිල්ලා නම් ඔයාලා මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ඕල් කරන්න අමතක කරන්නත් එපා. මං තවත් දවසක තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා සුබ.